Y School YouTube channel එකට අදත් ඔයාලා හැමෝම ආදරෙන් එකතු කරගන්නවා. මම අද කතා කරන්න යන්නේ ගොඩක්ම වැදගත් මාතෘකාවක්. ඒ තමයි අපි කොහොමද නෝට් එකක් හරියට හදාගන්නේ කියන කාරණේ. විභාගයක් පාස් වෙන්න විතරක්ම නෙමෙයි. ඉගෙන ගන්න ළමයෙක් විදිහට නෝට් එකක් හරියට හදාගන්න එක ඕනම කෙනෙක්ට ගොඩක් වැදගත් කාරණයක් වෙනවා. ඉතින් O level A level කරන කෙනෙක් නම් ඔයා මම ආදරෙන් ඉල්ලනවා මේ වීඩියෝ එක බලන්න. එතකොට ඔයාට පුළුවන් හරියටම නෝට් එකක් කොහොමද හදාගන්නේ කියන එක ගැන ලොකු අදහසක් ගන්න. හරි. ඉතින් මම එක විෂයක් උදාහරණයක් විදිහට අරගෙන කොහොමද මේ නෝට්ස් හදාගන්නේ කියන එක ඔයාලට කියන්නම්. අපි ගමු උසස් පෙළ sannivedanaya හා මාධ්‍ය අධ්‍යයනය. එහෙමත් නැතිනම් මීඩියා කියන සබ්ජෙක්ට් එක. මේ මීඩියා කියන සබ්ජෙක්ට් එකේ එක පාඩමක් තියෙනවා. ඒක තමයි මහජන සම්බන්ධතාවය හා සිද්ධි කළමනාකරණය. ඔයා හිතන්න ඔයා මීඩියා ක්ලාස් දෙකකට යනවා. ඒ වගේම තමයි ඔයා ඉස්කෝලෙත් මීඩියා ඉගෙන ගන්නවා. එතකොට ඔයා ගාව මේ තුනේ මීඩියා නෝට්ස් 3ක් තියෙනවා. ඒ කියන්නේ මහජන සම්බන්ධතාවය හා සිද්ධි කළමනාකරණය කියන පාඩමට ඔයාට ටියුෂන් ක්ලාස් දෙකෙන් හම්බෙච්ච නෝට් දෙකයි ඉස්කෝලෙන් හම්බෙච්ච නෝට් එකයි එක්ක නෝට්ස් 3ක් තියෙනවා. නමුත් ඔයා කළ යුතු ප්‍රධානම දේ තමයි මේ නෝට්ස් 3ම පාඩම් කරන්න නොයන එක. මේ තුනෙන් එක්ක ඔයාලා හොඳම නෝට් එක තෝරගන්න ඕනේ. එහෙම නැතිනම් තුනේම අඩුපාඩු සහිතයි කියලා හිතෙනවා නම් මේ නෝට් තුනම කියවලා ඔබගේ එක නෝට් එකක් හදාගන්න ඕනේ. ඔබ එකම පාඩමකට නෝට්ස් කිහිපයක් පාඩම් කරන්න යනවා නම් ඒකෙන් අනිවාර්යෙන්ම සිද්ධ වෙන්නේ ඔබට හොඳක් නෙමෙයි නරකක්. ඔබ හිතනවා නම් නෝට්ස් 3ක් පාඩම් කරාම වැඩියෙන් දැනුම ලැබෙනවා කියලා. නෑ, ඒක එහෙම නෙමෙයි. ඔයාට මතක හිටින ප්‍රමාණය අඩු වෙනවා නෝට්ස් 3ක් බලන්න ගත්තාම. ඉතින් ඔයා අනිවාර්යෙන්ම මේ නෝට්ස් 3 කියවලා නම් මේ නෝට්ස් 3ෙන් අරගෙන Tamanට ගැලපෙන එක නෝට් එකක් හදාගන්න ඕනේ. එතකොට ඔයා මේ එකම නෝට් එක නිතර බලන එකෙන් ඔයාගේ මතක ශක්තිය වර්ධනය වෙනවා වැඩි. ඔයා උදාහරණයක් විදිහට හිතන්න ඔයා මේ නෝට් එකේ යම් තැන් කරනවා කියලා. ඔයා මේ නෝට් එක නිතරම බැලුවා නම් ඔයාට විභාගෙට ගිහිල්ලා මොකක් හරි ප්‍රශ්නයක් අහලා තියෙද්දි මම මෙන්න මේ නෝට් එකේ ඒ දේ මෙන්න මේ පාටින් හයිලයිට් කරා කියන එක පවා මතක හිටින තරමටම එක නෝට් එකක් භාවිතා කිරීමෙන් ඔබගේ මතක ශක්තිය වැඩි වෙනවා. ඒ හින්දා ප්‍රධානම කාරණේ තමයි ඔබ එක පාඩමකට නෝට්ස් කිහිපයක් පටලගෙන පාඩම් කරන්න නම් යන්න එපා. ඔයාට පුළුවන් මෙන්න මේ වගේ දෙයක් කරන්න. මම මේ දැන් පෙන්නන්නේ මේ එක පාඩමකට එක නෝට් එක ගානේ ඔයා වෙන වෙනම හදාගෙන තියෙනවා. ඔයාලට මේකේ පේනවා මම පොතක නෙමෙයි මේ හැම නෝට් එකක්ම ලියලා තියෙන්නේ. එක පාඩමක් අරගෙන ඒ සම්පූර්ණ පාඩමටම මං විසින් හදාගත්ත නෝට් එකක් මේකේ මේ ලියලා තියෙන්නේ. එතකොට ඔයා හිතන්න ඔයාට මෙන්න මේ පාඩමෙන් පාඩම් කරන්න ඕනේ වෙනවා. එතකොට ඔයාට ඔයාගේ මුළු පොතම අරගෙන දඟලන්න උවමනාවක් නැහැ. මෙහෙම නෝට් එකක් කොලවල ලියලා ෆයිල් කවර් එකට දාලා හොඳට බයින්ඩ් කරගත්තට පස්සේ පුළුවන් ඒක විතරක් අරගෙන පාඩම් කරන්න. මේකේ තව වාසියක් තියෙනවා. ඔයා මේ කොලවල ලියලා මේක බයින්ඩ් කරගන්න එකෙන් ඔයාට අවශ්‍යයි නම් තව කල් යනකොට ඒ නෝට් එකට මැදට තව කොල එකතු කර ගැනීමේ හැකියාවක් ලැබෙනවා. මේක පොතක නම් ඔයා ලියලා තියෙන්නේ හැම පාඩමක්ම එකම පොතේ ලියලා තියෙනවා නම් ඔයාට මේක සඳහා අවස්ථාවක් ලැබෙන්නේ නැහැ මැදින් කොල එකතු කරගන්න. නමුත් මම මේ පෙන්නුවා වගේ විදිහකට නම් ඔයාගේ නෝට් එක හදාගෙන තියෙන්නේ. ඔයාට තව අමතර කරුණු එක්කහු කරගන්න පුළුවන් කොල අවශ්‍ය කොල දාලා මැදට. ඉතින් මං හිතනවා මේක හොඳ ක්‍රමයක් කියලා. ඔයාලගේ නෝට් එක පිළිවෙලට හදාගන්න. එක පාඩමකට එක ෆයිල් කවරය ගානේ අරගෙන පංච් කරලා හදාගන්න පුළුවන්. එතකොට ඔයාලට ලේසියෙන්ම කොළ නැවත අමුණා ගන්න පුළුවන් මැදට. මෙන්න මේ ක්‍රමයක් භාවිත කරන්න ඔයාලා නෝට් එකක් හදා ගන්නකොට. ඒක අනිවාර්යයෙන්ම Tamanට ගොඩක් වැදගත් කාරණයක් වේවි නෝට් එක පිළිවෙලට තියා ගැනීම සම්බන්ධයෙන්. හරි. ඊළඟ කාරණේ තමයි තමන්ගේ අත් අකුරු අපැහැදිලි නම් නෝට්ස් print කරගන්න. දැන් ඔයාලට හිතෙන්න පුළුවන් නෝට් එකක් print කරගන්න කොච්චර ලොකු ගාණක් යනවද ඒ වගේ කාරණා. නමුත් මම දන්නවා උසස් පෙළ කරන ළමයි බොහෝ වෙලාවට වැඩක් නැති දේවල් වලට වියදම් කරනවා. ඉතින් ඔයාලට විභාගේ පාස් වෙන්න ඕනේ නම් මේ වගේ දෙයකට වියදම් කරන්න. ඒක ඔයාලට කවදාවත් අපත යන වියදමක් නම් වෙන්නේ නැහැ.
තමන්ට අනිත් එක තමන්ම මේක ටයිප් කරනවා නම් තමන්ට තව මතක ශක්තිය වැඩි වෙනවා. මොකද අර නෝට් එක කියෝ ඔයා ලියලා තියෙන නෝට් එක කියෝනේ ඔයා මේක print කරගන්න ඕනේ. ඒව ටයිප් කරන්නේ. එතකොට මෙන්න මේ විදිහට මම දැන් පෙන්නනවා වගේ ඔයාට මේක print කරගන්න. එතකොට ඔයාලට පාඩම් කරද්දි ආස හිතෙනවා. මොකද අකුරු අපැහැදිලි නිසා පාඩම් කරන්න අකමැති ළමයෙක්ට වුණත් මේ විදිහට නෝට් එක print කරගත්තට පස්සේ පාඩම් කරන්න කැමැත්තක් ඇති වෙන්න පුළුවන්. ඒ නිසා මම දකින හොඳම දෙයක් තමයි තමන්ගේ අත්අකුරු අපැහැදිලි නම් නෝට් එකක් print කරගන්න. ඒකෙන් තමන්ට ලොකු ප්‍රතිලාභයක් ලැබෙන්න පුළුවන්. හරි. ඊළඟ කාරණේ තමයි ඔයාලා මේ නෝට් එකක් හදනකොට highlight සහ sticky notes භාවිත කරන්න. sticky notes කියන එක ඕන කෙනෙක් දන්නවා. අර ඇලවෙන චූටි පාට කොළ මේවා ඔයාලට ඇලෙව්වහම පාඩම් කරනකොට ඒක නෝට් එකටත් ලොකු ලස්සනක් එනවා. ඒ වගේම තමයි මතක ශක්තියත් වැඩි වෙනවා. මොකද මේ පාට මගින් තමන්ගේ මතකයේ ශක්තිය වැඩි කරනවා. මේකේ මේ sticky notes තියෙන්නේ highlight colors වලින්නේ. එතකොට ඔයා ඒ highlight colors වල ලියලා අලවන sticky notes හින්දා තමන්ගේ මතකයේ වර්ධනය වෙනවා. ඒ වගේම තමයි තමන් මොකක් හරි නෝට් එකක දෙයක් highlight කළොත් විභාගේ වෙලාවට තමන්ට ඒක මතකෙට එන ප්‍රමාණය වැඩි. මම මෙන්න මේකට අදාළ උත්තරේ මෙන්න මෙතන highlight කරා කියලා තමන් හොඳට පාඩම් කරා නම් ඒ මතකය තමන්ට එනවා. ඒ වගේම තමයි මම ඒකට අදාළ උත්තරේ මෙන්න මේ තැනක නේද ලියලා තිබ්බේ කියලාත් මතකෙට එනවා. ඉතින් මම මේ දැන් ඔයාලට පෙන්නන්නේ දැන් මේ වගේ තමන්ගේ අකුරු හොඳ පැහැදිලි නම් මම අර කලින් කිව්වා වගේ print කර ගැනීමේ අවශ්‍යතාවයක් නැහැ. මේ විදිහට හවිච්චි කරලා එහෙම නැතිනම් වෙනත් පෑන්, ඒ කියන්නේ රෝස පාට, කොළ පාට වගේ පෑන් වලින් ලියලා තමන්ට පුළුවන් නෝට් එක හරියට හදා ගන්න. මොකද නෝට් එක මත තමයි තමන් විභාගය පාස් වෙනවද නැද්ද කියන එක තීරණය වෙන්නේ. මොකද ලංකාව කියලා කියන්නේ විභාග මූලික වෙච්ච අධ්‍යාපන ක්‍රමයක් තියෙන රටක් නිසා අනිවාර්යෙන්ම තමන්ගේ නෝට් එක විභාගයේ පාස් වෙනවද නැද්ද කියන කාරණේ සඳහා විශේෂයෙන්ම බලපානවා. දැන් මම ඔයාලට පෙන්නන්නේ ඊළඟ එච්චර පැහැදිලි නැති නෝට් එකක්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ අකුරු අපැහැදිලි නෝට්ස් පාඩම් කරන්න කිසිම කෙනෙක්ට ආසාවක් ඇති වෙන්නේ නැහැ. ඒකයි මම අර කලින් කිව්වේ තමන්ගේ අත් අකුරු කැතයි නම් අනිවාර්යෙන්ම නෝට් එක print කරගන්න කියලා. ඊළඟ දේ තමයි දැන් මේ වෙනකොට ලංකාවේ තියෙන්නේ ගොඩක් වෙලාවට ඔන්ලයින් අධ්‍යාපන ක්‍රමයක්. ඒක හේතුවෙන් ගොඩක් ළමයින්ගේ නෝට්ස් තියෙන්නේ එක්ක තමන්ගේ ෆෝන් එකේ එහෙමත් නැතිනම් තමන්ගේ ලැප්ටොප් එකේ. ඉතින් මම ආදරෙන් ඉල්ලනවා ඔයාලගෙන් එහෙම ෆෝන් එකේ හරි ලැප්ටොප් එකේ හරි නම් තමන්ගේ නෝට්ස් තියෙන්නේ අනිවාර්යෙන්ම Wi-Fi data off කරගෙන ඒ නෝට්ස් පාඩම් කරන්න. මම මෙහෙම කියන්නේ ඇයි? ඔයාලා නැත්තම් තමන්ගේ කාලය නාස්ති කරගන්නවා. පාඩම් කරන එක අන්තිමටම පාඩම් නොකර ඒක වෙන පැත්තකට දාලා සෝෂල් මීඩියා වල තමයි තමන්ගේ කාලය ගත කරන්නේ. ඉතින් පුළුවන් නම් අනිවාර්යෙන්ම ඒ නෝට්ස් print කරගන්න. එහෙම නැතිනම් බලාගෙන ඒවා ලියා ගන්න. එතකොට ඔයාට පුළුවන් හොඳ නෝට් එකක් හදාගන්න. මොකද මම දකින විදිහට ලැප්ටොප් එකේ හරි ෆෝන් එකේ හරි නම් තමන්ගේ නෝට් එක තියෙන්නේ තමන්ට අනිවාර්යෙන්ම පාඩම් කරන ඒවා අඩුවෙන් තමයි පාඩම් කරගන්නේ. හරි, අපි දැන් බලමු තමන් විසින්ම නෝට් එකක් හදාගන්නකොට කෙනෙක්ට මොනවද ලැබෙන්න පුළුවන් වාසි කියන කාරණේ. ඇත්තටම තමන් නෝට් එකක් හදා ගැනීම මගින් ගොඩාක් වාසි ඉගෙන ගන්න ළමයෙක්ට සැලසෙනවා. ඒකේ පළවෙනි එක විදිහට කියන්න පුළුවන් දේ තමයි මේ නෝට් එකක් ඔබ හදන එක ඔබට රිවිෂන් එකක් විදිහට යොදා ගන්න පුළුවන්. මොකද ඔයා හිතන්න මම අර කලින් කිව්වා වගේ නෝට්ස් ගොඩක් කියවලා ඒ අතරින් ඔයාලා එක නෝට් එකක් හදා ගන්නකොට අනිවාර්යෙන්ම ඒක තමන්ට රිවිෂන් එකක් විදිහට බලපානවා. මොකද තමන්ට අර නෝට්ස් තුනම කියවෙනවා. ඒ වගේම තමයි තමන් නෝට් එකක් ලියනවා. එතකොට ඒක ඉතාම හොඳ පාඩම් කිරීමේ ක්‍රමයක් වෙනවා. දෙවැනි කාරණේ තමයි තමන්ට තියෙන ආතතිය අඩු වෙනවා. මම මෙහෙම කියන්නේ ඇයි? දැන් ගොඩක් වෙලාවට ඔයාලා හිතලා බලන්න ළමයි ගොඩක්ම ස්ට්‍රෙස් වෙන්නේ තමන්ට නෝට්ස් නැති වුනහම. ඉතින් තමන්ට පුළුවන් නම් තමන්ට ඕන නෝට් එක හදාගන්න. තමන්ගේ ස්ට්‍රෙස් එක නිකන්ම අඩු වෙලා යනවා. එතකොට තමන් දන්නවා තමන්ට නෝට් එකක් තියෙනවා. ඒ නෝට් එක පාඩම් කරන්න පුළුවන්. ඒ මගින් තමන්ට අවශ්‍ය ප්‍රතිඵලයක් කරා ළඟා වෙන්න පුළුවන් කියන එක. අනිත් දේ තමයි
පාඩම් හොඳින් මතක තබා ගැනීමේ ක්‍රමයක් විදිහටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. මම අර කලින් කිව්වා වගේ මේක රිවිෂන් වෙනවා නැවත නැවත. එතකොට ඒ හේතුවෙන් Tamanට හැමදේම ඉතාම හොඳින් මතක හිටිනවා මේ නෝට් එකක් Taman හදාගත්තාම. ඒ නෝට් එකේ මම අර කලින් කිව්වා වගේ Taman highlight කරාම ඒ දේ හොඳට මනසට එනවා. ඒ වගේම තමයි මේ නෝට් එක ඔබ නිතර නිතර පරිහරණය කරනවා. ඒ හේතුවෙනුත් Tamanට හොඳට පාඩම් මතක හිටිනවා. ඉතින් නෝට් එක කියලා කියන්නේ ලංකාවේ අධ්‍යාපන ක්‍රමය තුල අත්‍යවශ්‍යම දෙයක්. ඒ හින්දා මේ නෝට් එකක් නිවැරදිව හදාගන්න එක, නෝට් එකක් ක්ලියර් විදියට හදාගන්න එක විභාග පාස් වෙන්න බලාගෙන ඉන්න ඔයාලට ඊටාම වැදගත් කාරණයක් කියලා මටත් ඔයාලට කියන්න ඕනේ. ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් ලොකු අදහසක් ගන්න ඇති නෝට්ස් සාදා ගැනීම සම්බන්ධයෙන් සහ නෝට් එකකින් ලැබෙන වාසි ගැන. ඉතින් මම ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා හැමෝම නෝට් එකක් හරියට හදාගන්න. ඒ මගින් තමන්ගේ විභාගේ හොඳට පාස් වෙන්න ශක්තිය, ධෛර්යය හැමෝටම අනිවාර්යයෙන්ම ලැබෙන්න කියලා. මේ වගේ වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බෙමු. එතකන් ඔයාලා හිතනවා නම් මේ වීඩියෝ එක වැදගත් කියලා අපිව subscribe කරලා තියාගන්න. ඒ වගේම තමයි යාළුවෙක්ට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා.